Hi hi, welcome back to my YouTube channel. ඉතින් අද දවස නම් හරිම ලස්සන දවසක්. ඊයේ දවස් ටිකේ නම් ඇත්තටම වැස්සා. ඔය මං ව්ලොග් එක පටන් ගන්න කලින් එතකොට නම් පාර තිබ්බේ. ඊයේ පෙරේදා නම් මෙහෙට වැස්සා. ඔයාලගේ පැති වලටත් වහින්න ඇති. දැන් අපි බලමු අද දවසේ ව්ලොග් එකේ මොකද වෙන්නේ කියලා. ඔය නම් ඉතින් හවස ළමයි. මං මගේ ස්ටඩි වැඩ ටික ඉවර කරලා ඩෙස්ක් එක ක්ලීන් කරන්න ගත්තා. මේ මං හොයන්නේ පොත් ටික කොහෙටද දාන්නේ කියලා. දාන්න ඕන තැනට නෙමෙයි දාලා තියෙන්නේ. ඊට පස්සේ තමයි හරි තැන හොයාගත්තේ. ඒ කියන්නේ යටත් පොත් ටිකක් තියෙනවා. ඉතින් ඒ විෂයන් වල පොත් ටිකයි මේ විෂයන් වල පොත් ටිකයි බේරලා තමයි මං හැමදාම දාන්නේ. මේ නම් ස්ටඩි වැඩ ටික ඔක්කොම ඉවර කරලා ක්ලීන් කරලා පැයකට විතර පස්සේ මං හිතන්නේ මට මතක විදිහට පැයකට විතර පස්සේ ඔය මම මගේ නයිට් අවුට්ෆිට් එක ඊට පස්සේ ගියා මං වොෂ් එකක් දාගන්න. මේ මගේ ආසම වැඩක්. මම දැම්මා කියන්නේ ඔය වගේ එකට පැළයක්. ඒක හරිම ලස්සනයි. ඇත්තටම මං ආසම වැඩක් තමයි මේ. මේක නම් ඉතින් ඔයාලා හැමෝම දන්නවා. මං මේක ඔයාලට මිනි ව්ලොග් එකකින් ගෙනාවා. මම ඇත්තටම මේ පාර්සල් එක හරිම කියුට්. මං ඇත්තටම ඕඩර් කරේ ඕක මට ඕන වෙන නිසා. ඉතින් ඔයාලටත් පුළුවන් ඔයාලා කැමති නම් ඕඩර් එකක් දාන්න. ඔන්න ඔය තියෙන පේජ් එකෙන් ඔයාලට පුළුවන් මං ඔයාලට මිනි ව්ලොග් එකේ දාලා ඇති නම්බර් එක එහෙම. ඉතින් ඒකෙන් ඔයාලට පුළුවන් ඕඩර් කරන්න. ඇත්තටම ඕඩර් එක ආපු දවසේ මං හරිම එක්සයිටඩ්. මොකද ඒක අන්බොක්ස් කරනකන් ඇත්තටම මං මාරම විදිහේ එක්සයිටඩ් වෙලා හිටියේ. ඇත්තටම ආවට පස්සේ ඒක හරිම ලස්සනයි කියලා හිතුණා. ඒ තරම් ඒක හරිම ෂෝක් ළමයි. මං ගියා ගිහින් ඉතින් ඔයාලට පේනවා ඇති ඕක දැක්කම මං මොනවද ඇත්තටම ගන්න ඇත්තේ කියලා. ඇත්තටම ගියේ ස්නැක් ජාති ගන්න තමයි. අදට නම් ව්ලොග් එක ඉවරයි. Thank you for watching. See you soon in the new video. Bye bye.